සැපෙන් ඉන්නවා. මොකද්ද ඔබතුමාගේ නම? MAA Dias. ඉතින් මිස්ටර් ඩයස් කියන්න අපිට මේ VON එක ගැන මොන හරි අදහසක් ඔබතුමාගේ. ඇත්තටම ඔගනයිසින් එක නම් ගොඩක් හොඳයි. මේ හොඳ ක්‍රීඩකයන්ට ගොඩක් වාර තියෙනවා ගහන්න මේකේ. අර එක පාරෙම අවුට් වෙන්නේ නෑ කවදාවත්. ඒක තමයි ඔගනයිසේෂන් එක හොඳ වෙන අය ඒවා කවුරුත් මේ තාක්කල් එහෙම එකක් වෙලා නෑ. ෆීල්ඩ් එකේ ලෙජන්ඩ් කෙනෙක් විදිහට මොනවද තරුණ කට්ටියට දෙන්න තියෙන උපදෙස් ක්‍රීඩාව ගැන? ක්‍රීඩාව ගැන දෙන්න තියෙන ඉතින් දැන් අපි ගත්තොත් අදසට දැන් අපේ 74යි අපි එදා ඉඳන්ම ක්‍රීඩාවේ මේ වෙනකම්ම නියැලිලා තියෙනවා. ජාතික සේවයක් වගේ තාමත් ඉන්නව ක්‍රීඩාවත් එක්ක නැද්ද? ඇත්තටම ඉන්නවා. ඕන එක්කෙනෙකුට කිව්වොත් ඒ සහයෝගය අපි දෙනවා කියලා දෙනවා ඕනනම් ඇහුවොත්. ඒ වගේ වැඩ කරනවා. බොහොම ස්තුතියි. ඕකේ, thank you very much. හම්බෙමු. හම්බෙමු.